hello my guys, welcome කියලා පිළිගන්නවා ඔයගොල්ලන් අපේ YouTube channel එකට. අද නම් ඔයගොල්ලන්ට ගෙනාවේ ටෙක් වීඩියෝ එකක්වත් online money හොයන වීඩියෝ එකක්වත් නෙමෙයි. අද ඔයගොල්ලන්ට ගෙන්නේ ලංකාවේ නිෂ්පාදනය කරපු ගේම් එකක් රිලීස් කරන ඩේට් එක ගැන හඳුන්වා දෙන්න. ඉතින් ඔයගොල්ලෝ දැනටමත් මේක ගැන දන්නවත් ඇති, නොදන්නවත් ඇති. ඉතින් නීරෝ කියන ගේම් එක මීට අවුරුදු ගණනාවට කලින් තමයි ලංකාවේ නිෂ්පාදනය කරේ. ඉතින් මේගොල්ලෝ දැන් රිලීස් කරලා තියෙනවා ඩේට් එක අපිට සැප්තැම්බර් මාසේ අපිට දිනයක් එකම දීලා තියෙනවා ගේම් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් කියලා. ඉතින් මේ ගේම් එක ගැන විස්තර ඒ වගේම ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකේ මේක රන් කරවන්න පුළුවන්ද මොනවද අවශ්‍ය කරන සිස්ටම් රික්වයර්මන්ට්ස් කියන හැම දේ ගැන මේ වීඩියෝ එකේදී අපි කතා කරනවා. ඒ වගේම ගේම් ප්ලේ එකේ ට්‍රේලර් එකකුත් ඔයගලන්ට මම පෙන්නනවා. හරි. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව නීරෝ ගේම් එක මොන වගේද? මේක ලංකාවේ නිෂ්පාදනය නිසා ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේක ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරන්න ඕන ගේම් එකක්. එහෙනම් අපි වීඩියෝ එකට යමු. හැමදේම කතා කරන්න. එහෙනම් තාම channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රත් පාට subscribe button එක click කරන්න. ඒ වගේ වීඩියෝ එක නම් අනිවාර්යෙන් like එකක්, comment එකක් add කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. තමුල්ලනේ මීළඟ මෙහෙම වෙන්නේ අපේ හමුදාවේ ඉදිරි ගමනට ලොකු බාධාවක් වෙලා තියෙන සතුරු කඳවුරක් අල්ලගෙන අපිට බයින් යන්න වෙනවා. පුළුවන් තරම් හැංගිලා යමු. කවදාවත් යන ප්‍රධාන දොරටු මට පේනවා. ලොකු වීඩියෝ දෙන්න හැම වෙලම සතුට ඔගොල්ලෝ දැන් ට්‍රේලර් එක දකින්න ඇති. ඉතින් ට්‍රේලර් එක අනුව ගේම් එකේ ග්‍රැෆික් එහෙම ක්වොලිටි එකට තියෙනවා. ඉතින් ලංකාවේ ගේම් එකක් විදිහට ඇත්තටම සතුටු වෙන්න පුළුවන් අපිට. ඉතින් ඔයගොල්ලන්ට මතක ඇති Arimac කම්පැනි එකෙන්ම මීට අවුරුදු කිහිපයකට කලින් අපිට කංචායුධ කියලා ගේම් එක රිලීස් කරා. ඉතින් ඒකත් සාමාන්‍ය ලංකාවේ විදියට නැත්නම් දකුණු ආසියාවේ කලාපේ ගේම් ඩෙවලොපර් කම්පැනි එකක් විදියට ඇත්තටම අපිට ග්‍රැෆික් ක්වොලිටි එක ඒ ගේම් එකේ දීලා තිබුණා. ඉතින් නීරෝ ගේම් එකේ ග්‍රැෆික් ගත්තාම ඊට අවුරුදු ගණනාවකට පස්සේ මේක රිලීස් වෙන්නේ. ඉතින් මේගොල්ලෝ අපිට දක්වලා තියෙන අවුරුදු 3ක් නීරෝ ගේම් එක ඩෙවලොප් කරලා තමයි මේ අවුරුද්දේ සැප්තැම්බර් 26 මුදා හරින්නේ අන්තර්ජාලය තුල. ඉතින් අපිට ගේම් එක ඩවුන්ලෝඩ් කරගන්න වගේම මේකේ ගේම් ප්ලේ එක ගැන මේගොල්ලෝ පොඩි විස්තරයක් දක්වලා තිනවා. මම මෙතන වෙබ්සයිට් එකේ nero.lk වෙබ්සයිට් එකේ පහළට ආවොත් ගේම් එක ගැන පොඩි හැඳින්වීමක් දක්වලා තිනවා. ඉතින් නීරෝ කියන්නේ කවුද? එතකොට ඒ ගේම් එකේ විස්තර ගැන පොඩි මෙතන කොටසක් අපිට දක්වලා තියෙනවා. ඉතින් මෙතන ඔයගොල්ලෝ දන්න ඇති නීරෝ කියන්නේ ලංකාවේ ආමි එකේ ඉඳපු දක්ෂ ස්නයිපර් කෙනෙක්. ඉතින් එයා ගැන තමයි මේ ගේම් එක හදලා තිබුණේ. ඉතින් අවුරුදු 3කට පස්සේ තමයි අතන මේ ගේම් එක රිලීස් වෙන්නේ. ඉතින් Arimac කම්පැනි එක ගත්තාම ඔයගොල්ලෝ දන්නවා ඇති ලංකාවේ DSN රොබෝ ප්‍රොජෙක්ට් එක ඒගොල්ලෝ තමයි කරේ. ඒතර ඒගොල්ලන්ගේ මේ වගේ තවත් ඉස්සරහට අපිට ගේම් ප්ලේ මේ වගේ දේවල් හම්බ වෙයි. ඉතින් කන්ටෙන්ට් වලට ආවම අපිට මේක දීලා තියෙන ෂූටින් ගේම් එකක්. ඒ වගේම ඔයගොල්ලන්ට මේකේ හිඩන් ගේම් ඔබ්ජෙක්ට් එකෙන් සැඟවිසිට පහර දීම, මේ වගේම ලයිට් බැලන්ස් මැප් එක හැමදේම අපිට ෆැසිලිටිස් විදියට මේ ගේම් එක තුල දාලා යන්න පුළුවන්.
ඉතින් මේගොල්ලෝ අපිට YouTube එක හරහා දක්වලා තිබ්බ පෝස්ට් එක වගේම Facebook එක හරහා දක්වලා තිබ්බ social media හරහා මේගොල්ලෝ දක්වලා තිබුණේ දකුණු ආසියා කලාපයේ විශිෂ්ටතම ගේම් එක බවට නීරෝපත් වෙනවා කියන එක. ඉතින් මේගොල්ලෝ ඒගොල්ලන්ගේ විෂන් එක දක්වලා තිනවා. ඉතින් ගේම් Arimac කම්පැනි එක වශයෙන් ඉතින් ඔයගලන්ට පුළුවන් නීරෝ වෙබ්සයිට් එකට ආවා නම් මේ විස්තර ටික බලා ගන්න. ඒ වගේම නීරෝ ගේම් එකේ ඔෆිෂියල් ට්‍රේලර් එකේ වීඩියෝ එකකුත් වෙබ්සයිට් එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන වෙබ්සයිට් එකට උඩට ආවොත් අපිට දීලා තියෙනවා විෂ් ලිස්ට් එකට අපේ ගේම් එක ඇඩ් කරගන්න කියලා. ඉතින් විෂ් ලිස්ට් එක කියන්නේ මේ ගේම් එක රිලීස් කර ගමන්ම අපිට Steam එක හරහා ලබා ගන්න පුළුවන් අවස්ථාව තමයි විෂ් ලිස්ට් එකට ඇඩ් කරගන්න කියලා කියන්නේ. ඉතින් මම මේක ක්ලික් කරගත්තාම ඔයගලන්ට පේනවා ඇති ගේම් එකේ ට්‍රේලර් එක පේ වෙනවා. ඒ වගේම මම මේ විදිහට පහලට ආවොත් අපිට ගේම් එක ඇක්සස් කරන ආකාරය වගේම මේක අපිට කමින් සූන් කියලා තමයි දැනට දක්වලා තියෙන්නේ. මම ඔයගලන්ට කලිනුත් කිව්වා සැප්තැම්බර් 26 තමයි මේගොල්ලෝ ඩේට් දීලා තියෙන්නේ ගේම් එක රිලීස් කරන්න. ඉතින් බලමු මේ ගේම් එක ඔයගලන්ගේ PC එකේ රන් කරන්න පුළුවන්ද නැත්නම් ඔයගලන්ගේ ලැප්ටොප් එකේ වැඩ කරවන්න පුළුවන්ද කියන එක වෙබ්සයිට් එකේ පහලට ආවම ඔයගලන්ට ගේම් එකේ සිස්ටම් රික්වයර්මන්ට්ස් ටික බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මිනිමම් රික්වයර්මන්ට් විදියට ඉල්ලන්නේ Windows operating system එක 64 bit වෙන්න ඕනේ. ඒ වගේම එක 7 හෝ 8.1 හෝ Windows 10 වෙන්න ඕනේ. ඉතින් මම දන්නවා අනිවාර්යයෙන් ඔයගලන්ගේ කම්පියුටර් එක Windows 64 bit ඔයා ගේමින් ප්ලේ කරන කෙනෙක් නම් අනිවාර්යෙන් එක වෙන්න ඕනේ. Windows 7, Windows 8.1 හෝ Windows 10 නැත්නම් දැන් ඇවිල්ලා තියෙන Windows 11 gaming OS එකටත් මේ ගේම් එක වැඩ කරනවා කියන එක මම දන්නවා. ඊළඟට processor එක මේගොල්ලෝ ඉල්ලලා තියෙන i3 second generation වගේ. ඉතින් ඔයාලට quad core processor එකක් හෝ core 2 processor එකක වුණත් මේ ගේම් එක බොහෝ දුරට රන් කරවන්න පුළුවන්. ඒ වගේම RAM එක ඉල්ලලා තියෙන්නේ 4GB RAM එකක් ගේම් එක ප්ලේ කරන්න. ඒ වගේම graphic card එක විදියට දැනට මේගොල්ලෝ දාලා තියෙන Nvidia GeForce GTX 660 2GB VGA එකක් ප්‍රමාණයක් තමයි ඉල්ලලා තියෙන්නේ. ඒ වගේම storage එක GB 10ක space එකක් තමයි ඉල්ලලා තින්නේ. ඉතින් storage එක බැලුවාම අපිට පොඩ්ඩක් හිතා ගන්න පුළුවන් ගේම් එකේ size එක ගැන. ඔයගොල්ලෝ දන්නවා ඇති සාමාන්‍යයෙන් අපි ගේමින් ප්ලේ කරලා තියෙන කෙනෙක් නම් ගේම් එකේ වැඩ ටික වෙන්න තමයි මෙතන hard disk එකේ data ප්‍රමාණය ඉල්ලන්නේ. ඉතින් GB 10ක වගේ ප්‍රමාණයක් ගේම් එකේ ඉඩ ඉල්ලනවා නම් අනිවාර්යෙන් අපිට download කරගන්න තියෙන setup file එක බොහෝ දුරට GB 20ක් හෝ ඊට වඩා අඩු ප්‍රමාණයක් වෙයි. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති සාමාන්‍ය අපි ගේමින් ප්ලේ කරන කෙනෙක් දන්නවා GTA V වගේ ගේම් එකක් ප්ලේ කරනකොට සාමාන්‍යයෙන් hard disk එකේ space GB 50ක් 60ක් කියලා නේ. ඒ හා සම්පාතව බැලුවොත් අපිට GB 20ක් හෝ ඊට වඩා අඩු ප්‍රමාණයක් තමයි මේ ගේම් එකේ අපිට ඩවුන්ලෝඩ් කරගන්න හම්බ වෙන්නේ. ඒ වගේම මෙතන recommended setting විදියට කියනවා මේකේ high graphic දාලා ප්ලේ කරනවා නම් ඔයාලට option දීලා තියෙනවා OS එක අනිවාර්යෙන් 64 bit වෙන්න ඕනේ. ඒ අතර Windows 7, 10 හෝ 8.1 හෝ අලුත් රිලීස් කරලා තියෙන Windows 11 වෙන්න පුළුවන්. Core i7 3rd generation හෝ AMD processor එක. ඒ වගේම RAM එක 8GB. ඒ වගේම GTX 970 හෝ AMD GPU Radeon RX 480 වගේ VGA එකක් තියෙන්න ඕනේ. ඒ වගේම storage එක GB 10ක පමණ available space එකක් තියෙන්න ඕනේ. ඉතින් මේ විස්තර ටික බැලුවට පස්සේ දැන් ඔයගලන්ට idea එකක් ඇති ඔයගලන්ගේ PC එකේ Nero game එක වැඩ කරවන්න පුළුවන්ද කියන එක. ඉතින් ගොඩක් අය excited වෙලා ඉන්නේ. අවුරුදු 3කට විතර පස්සේ මේක game එක develop කරන කාලෙන් දැන් අපිට පොඩි photos, ඒ වගේම trailers, ඒ වගේම අපිට competition එකක් තිබුණා, banner එකක් හදන්න සමහරකට ඔයගොල්ලෝ ඒකට සහභාගී වෙන්න ඇති. ඉතින් මෙන්න release කරලා තිනවා අපිට සැප්තැම්බර් කියන්නේ ඉතාමත් ළඟම මාසයක්. ඉතින් සැප්තැම්බර් 26 ගේම් එක රිලීස් වෙනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරලා ගන්න. ඉතින් මේ විස්තරات එක්ක Nero ගේම් එක ගැන මොකද හිතන්නේ? ඒ වගේම මේ වගේ ලංකාවේ ගේමින් ඩෙවලොපින් කරන Arimac කම්පැනි එක ගැන මොකද හිතන්නේ? ඒ වගේම මේගොල්ලන්ගේ ඉස්සරහට මේගොල්ලන් අලුතින් මොනවද අපිට එන අප්ඩේට්ස් ගැන බලමු. එහෙනම් ගේම් එකේ වීඩියෝ එක බලන්න. ඒ වගේම ගේම් එක ඩවුන්ලෝඩ් කරලා අනිවාර්යෙන් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරලා තියන්න ගේම් එක ප්ලේ කරනකොට ඔයගොල්ලෝ. එහෙනම් අපි අලුත් වීඩියෝ එකෙන් අලුත් දෙයකින් නැවත හමු. තාම channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එකත් click කරන්න.